හොඳයි සුබ දවසක් සියලු දෙනාට මම අද කතා කරන්න යන්නේ කොහොමද QuickBooks සිස්ටම් එකේ කස්ටමර් ලිස්ට් එක සහ අයිටම් ලිස්ට් එක ඉම්පෝර්ට් කරගන්නේ කියන එක. එතකොට මේ මගේ ස්ක්‍රීන් එකේ ෆොටෝ එකක් තියෙනවා අපේ සිංහල පාඩම් මාලාව අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් මිලදී ගන්නත් පුළුවන්. right. අපි මුලින්ම Excel එක බලමු. එතකොට මේකේ තියෙනවා බලන්න මේ කස්ටමර් ලිස්ට් එකක්. එතකොට මේකේ මුලින්ම පෙන්වන්න ඕන කස්ටමර් කෝඩ් එක තියෙනවා. මේ විදිහට කස්ටමර් කෝඩ් එක තියෙනවා. කස්ටමර් නේම් එක ඉන්නවා. එතකොට ආයතනයේ මට ලබා දුන්නු මේ Excel sheet එකේ කස්ටමර් නේ ඇඩ්‍රස් එකට තියෙන කස්ටමර් නේම් එකයි ටෙලිෆෝන් නම්බර එකයි. එතකොට මට ඕන මේ C කියන කොලම් එකේ තමයි මේ කස්ටමර් නේම් එක ගාම ටෙලිෆෝන් නම්බර එක තියෙන්නේ. මට මේක වෙන් කරගන්න ඕන මේ DE කියන කොලම් එකට. එතකොට මම මේකේ Excel එකේ ෆෝමියුලා එකක් භාවිතා කරලා මේ දෙක වෙන් කරගෙන තියෙනවා. ඉතින් ඒකත් චුට්ටක් දැනගන්න මේ ෆෝමියුලා එක Excel එකක එක කොලම් එකේ තියෙන data සහ ඒ කියන්නේ text data සහ numeric data වෙන් කරගන්න ෆෝමියුලා එක මේ. එතකොට මේක E වලට ටෙලිෆෝන් නම්බර එක ගත්තා මේ ෆෝමියුලා එක ගහලා. මේ C කියන එක තමයි අපි කඩලා ගන්නෙ DE වලට. එතකොට මේ district area එක rep මේ fields උත් අපි import කරගන්න ඕනේ. එතකොට ඒ වගේම මේ තියෙන්නේ එක කොලම් එකක තියෙන data දෙකට කඩා ගන්න එක customers ලාගේ. එතකොට item එකේදී තියෙන්නේ item code එක සහ item name එක දෙකට එකතු කරලා ගන්න ෆෝමියුලා එක තමයි මේ තියෙන්නේ. මේකත් Excel එකේ තියෙන ෆෝමියුලා එකක් අපි භාවිතා කරලා තියෙන්නේ. මෙතන මේ 1 මැද්දේ තියෙන ඩෑෂ් එක මේ ඩෑෂ් එක තමයි තියෙන්නේ. අපිට නිකන් මෙතනට තරුවක් දා ගන්න ඕන නම් තරු ලකුණ දැම්මම එතන තරු ලකුණක් එනවා. ওই විදිහට තමයි කොලම් දෙකක් එකට එක්කව කරගන්නේ සහ එක කොලම් එකක තියෙන එකක් කොලම් දෙකකට වෙන් කරගන්නේ. ඉතින් අපි මුලින්ම බලමු අපි කස්ටමර් ඉම්පෝර්ට් කරගන්න එක. එතකොට මේ විදිහට QB එක ඕපන් කරපුවාන් පස්සේ ෆයිල් වල තියෙනවා යුටිලිටි කියන එකේ import excel file කියලා. මේක ගියාන් පස්සේ තියෙනවා add edit multiple list මේක යොස් කරගත්තා. යොස් කරගත්තාන් පස්සේ අපිට පොඩි තප්පර පහක් ගියාන් පස්සේ මේ ස්ක්‍රීන් එක එනවා. එතකොට මේ විදිහට තමයි එන්නේ. එතකොට අපි දැන් කස්ටමර්ස්ලා තමයි මෙතන import කරගන්න යන්නේ. මේ කස්ටමර් කියන එකේ තියලා එතකොට අපි කස්ටමයිස් කොලම් කියන එකෙන් අපිට පුළුවන් මේ ෆීල්ඩ් එක එහෙ මෙහෙ කරලා හදාගන්න. දැන් මෙතන තියෙනවා available columns ටික. opening balance, customer job number, telephone number, first number මේවා. එතකොට මගේ Excel එකේ තියෙන ඒවා ටික තමයි මම ගන්න. එතකොට customer code කියන එක එතකොට මෙතනින් ගන්නවා. තියෙනවා customer account number කියන එක මේ අරන් තියෙනවා. ඒ විදිහට customer name එක. name එක තමයි ඊළඟට තියෙන්නේ. name එක අරන් තියෙනවා. name එක එතකොට මට ඕනේ මේ C column එකයි මේ column එකයි මට අවශ්‍ය නැහැ. මොකද customer name එක තියෙනවා. මම මේක භාවිතා කරේ මේ ටෙලිෆෝන් නම්බර එක ගන්න විතරයි. එතකොට මට මේ CD කියන column දෙක අවශ්‍ය නැහැ. එතකොට ඒ ටික මම hide කරන්න ඕනේ. hide කරන්න කලින් මේ යට ටික මට ඕනනේ. ඒක නිසා මම ඒ ටික පොඩ්ඩක් එහා පැත්තට move කරගන්නවා. මේ විදිහට select කරලා කට් කරලා මේ පැත්තට තියාගන්නවා. තියාගෙන මම මේ C සහ D එක hide කරලා දානවා. delete කරොත් එම් ෆෝමියුලා එක යන නිසා මම මේක hide කරනවා. hide කරාන් පස්සේ මේ ටික මෙහෙම තියෙනවා. එතකොට මට customer code එක තියෙනවා. customer name එක තියෙනවා. main phone number එක තියෙනවා. එතකොට district එක තියෙනවා. district එක area එක rep customer balance එක මේ විදිහට තියෙනවා. එතකොට මේ district area කියන එක customer එකට add කරගන්නේ මේ අපි මෙතන QB එකේ ගියන් පස්සේ මේ ස්ක්‍රීන් එක ඕකේ කරලා එතනින් ක්ලෝස් කරලා customer කියන එකට ගියන් පස්සේ අපිට පුළුවන් මෙතන define field වල
අපිට පුළුවන් මේ ෆීල්ඩ් එක ඇඩ් කරගන්න. මෙතන new කියන එකට ගිහිල්ලා මම නිකන් කස්ටමර් නිකන් අකුරක් දාලා කියලා මෙතන තියෙනවා additional info කියලා. additional info එක මෙන්න මෙතනට අපිට මේ define field එකෙන් ගන්න පුළුවන්. මම මේ දෙක ඇඩ් කරගත්තේ මෙහෙමයි. මේ define field කියන එකට ගිහිල්ලා මෙතන දුන්නා district area කියලා. මේක අපි කස්ටමර්ටනේ භාවිතා කරන්න යන්නේ. ඒක නිසා කස්ටමර්ට රයිට් දෙක දැම්මා. මෙතන අපි ටෙක්ස්ට් තමා ගන්නෙ. මෙතනින් අපි ටෙක්ස්ට් නේ ගන්නෙ. නිසා ටෙක්ස්ට් කියන එකට අපි right any text කියන එක සිලෙක්ට් කරා. මෙතන නිකන් සිලෙක්ට් කරන්න තියෙන any text කියන එක. මේ විදිහට transaction වලටත් භාවිතා කරනවා. අපි customer list එකක් ගත්තොත් ඒකටත් එන්න ඕන නිසා මේ ටිකට හරි දැම්මා. ඒ විදිහට මට ඕනේ කියමුකෝ තව මොකක් හරි එකක් ගන්න. අපි දාමු root number කියලා. root number කියලා දානවා. දාලා මෙතන කස්ටමර්ට ඇප්ලයි වෙන්න ඕනේ any text transfer වලටත් ඕනේ list වලටත් ඕනේ. දාලා මේ විදිහට දාලා මම ඕකේ කරගන්නවා. මේකත් ඕකේ කරාන් පස්සේ බලන්න මෙතනට ඒ root number කියන එක එනවා. right root number කියලා එකකුත් එනවා. ඊට මේක අපි save වෙලානේ තියෙන root number කියන එක ඇවිල්ලානේ තියෙන්නේ. customer මට save කරගන්න ඕනේ නැහැ. මම මේක cancel කරගන්නවා. ඊට පස්සේ මෙතනින් close කරලා මේකත් close කරලා ගිහිල්ලා අපි ආයේ customer import කියන එකට ගියාන් පස්සේ බලන්න අර root number කියන එක අපිට list වෙනවා. පොඩි වෙලාවක් යනවා අපේ screen එක එන්න. මොකද ඒකේ ටක් බර වැඩි ෆයිල් එකක් නිසා ඔය විදිහට එනවා. මෙතනදී අපිට customize column කියන එකට ගිහිල්ලා මේ මෙතන දැන් අපි root number එක add කරපු එක මේ පැත්තට ඇවිල්ලා තියෙනවා. මේක අවශ්‍ය නැත්තම් මේ පැත්තට අපිට අයින් කරන්නත් පුළුවන්. මේ පැත්තට දාන්නත් පුළුවන් අවශ්‍ය නැත්තම්. ඒකට මේකේ තියෙන available column එකේ යටත් root number කියන එක ඇවිල්ලා තියෙනවා මෙතනට. එතකොට ওই විදිහට තමයි අපිට මේක ඇඩ් කරගන්නේ. අලුතෙන් ෆීල්ඩ් එකක්. ඒකට අපිට ඕන නම් මේ Excel එකට ඕන නම් මෙතනට දාගන්න පුළුවන් අවශ්‍ය නම්. root number කියලා දැන් දාලා ඒකත් අපි ඕන නම් import කරලා බලමු. දෙක මේකත් මේක 3 4 5 6 මේ විදිහට දාගන්න. එතකොට අපේ list එකේ root number එක මේකේ role එකම තියෙනවා root number කියලා. මේ තියෙනවා customer balance එකට මේ පැත්තේ root number කියලා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේ data ටික මේකට paste කරගන්න. එතකොට අපි කරන්න ඕනේ එතනින් මේක select කරගන්නවා මේ ටික උඩ ඒවා select කරගන්නේ නැහැ. header එක QB එකේ තියෙනවානේ. මේ ටික copy කරලා control C ගහලා මෙතන ගිහිල්ලා අපි මෙතන paste කරගන්න තියෙන්නේ. paste කරපුවාන් පස්සේ මේ ටික එනවා. එතකොට බලන්න මෙතන මේ රුවන්ුයි සුනිලුයි කියන කට්ටියට red පාටින් පෙන්වනවා. මොකද අපේ QB database එකේ rep හදලා නැහැ. එතකොට අපිට මෙතන පුළුවන් add new කියන එකට click කරලා මෙතන ගිහිල්ලා sales rep name එක රුවන් කියලා මෙතන දෙනවා. මෙතනටත් quick add එකෙන් ගිහිල්ලා other name එක okay කරනවා. මෙතනටත් රුවන් කියලා දෙනවා. ඊළඟ okay කරනවා. එතකොට රුවන් fill වෙනවා. ඒ විදිහට සුනිල්ලත් අපිට quick setup එකෙන් ගියා. මෙතනටත් සුනිල් කියලා දුන්නා. ඊළඟ okay කරනවා. quick add එකෙන් other එකට දාලා සුනිල්ලත් save කරගන්නවා. එතනින් okay කරනවා. එතකොට මේ විදිහට මේ red color වෙච්ච ටික නිකන් click කරන්න තියෙන්නේ. save and close කරනවා. save changes කිව්වන් පස්සේ මේ ටික record ටික save කියලා පෙන්නනවා. okay කරනවා. අපි ගිහිල්ලා බැලුවොත් එහෙම අපේ customer center එකට ගිහිල්ලා බැලුවාන් පස්සේ අපිට මේ customers ටික පෙන්නනවා balance සුත් එක්ක. මේ තියෙනවා 28යි 82000යි 98යි ලක්ෂයයි කියලා. ඔය විදිහට පෙන්නනවා. එතකොට අපි ගිහිල්ලා බලමු මේ customer කෙනෙක්ට අර අපි දාපු root එක ඇවිල්ලා තියෙනවද කියලා. මේ customer edit කියන එකට ගියන් පස්සේ additional field වල ගියන් පස්සේ බලන්න කොලම්බෝ උහන 2
බලමු ග්ලෝබල් එන්ටර්ප්‍රයිසස් එකට තියෙන්නේ කොහොමද කියලා. කොලම්බෝ වුහන 2. ග්ලෝබල් එන්ටර්ප්‍රයිසස් එකේ තියෙන්නේ කොලම්බෝ වුහන 2. හරිනේ. ඕපනින් බැලන්ස් එකක් නැහැ. ඉතින් ওই විදිහට තමයි අපි කස්ටමර්ස්ලා ටික ඉම්පෝට් කරගත්තේ. ඉතින් ওই විදිහට අපිට පුළුවන් report වල ගියන් පස්සේ customer receivable වල ගියන් පස්සේ අර area wise route number wise report filter කරලා ගන්න පුළුවන්. එතකොට අපි බලමු දැන් ඊළඟට මෙතන තියෙන මේ item ටික කොහොමද import කරගන්නේ කියලා. එතකොට item ටික import කරගන්න ඕනේ අපි මේ විදිහට item ටික අපි ගත්තාන් පස්සේ මෙතන කෝඩ් එක තියෙනවා name එක තියෙනවා name එකයි කෝඩ් එකයි දෙකම එකට අපි මේවා කරලා තියෙනවා. ඊට පස්සේ අපිට item name එකයි කෝඩ් එකයි දෙකම එකට තියෙනවා. මේක pin කරගන්න ෆෝමියුලා එක තමයි උඩ පෙන්නන්නේ ඔයාලට මේ විදිහට. එතකොට මේකේ group එක desktop component. එතකොට Dell laptop එක තියෙන්නේ laptop කියන group එකේ. එතකොට අපි මුලින්ම මේ ටික QuickBook එකට ගිහිල්ලා මෙතන ෆයිල් කියන එකේ ගියන් පස්සේ import කියන එකෙන් අපි ආයි ගන්නවා මේක. එතනින් ගිහිල්ලා මේක yes කරගන්නවා. ඊපස්සේ අපිට ස්ක්‍රීන් එක මේ විදිහට එනවා. මේ විදිහට ස්ක්‍රීන් එක ආවයින් පස්සේ අපි මේ කලින් අන්තිමට import කරේ කස්ටමර්ස්ලා නිසා මේ ඉන්නේ අපි item කියන එකට මාරු කරනවා. inventory part කියන එකට මාරු කරනවා. මාරු කරාම බලන්න item name එක තියෙනවා. sub item of කියන එකක් තියෙනවා. මේ පිළිවෙලට item name එක තියෙනවා. අපි item name එකට මේක ගමු කෝඩ් එකත් එක්ක. ඒකයි අපි ඒක එකහු කරලා හදාගත්තේ මේ දෙක. sub item of කියන එක තියෙනවා quantity sale price value. quantity value quantity sales price value. එතකොට sales price එක අපිට මේ පැත්තට ගන්න ඕන දකුණු පැත්තට. එතකොට අපි customize column කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් මේ sales price කියන එක up කරගන්න. right. ඔය විදිහට අපි දානවා මේ margin markup අපිට අවශ්‍ය නැහැ. අපි මේක remove කරගන්න. so okay කරලා අපි අර Excel එකේ තියෙන මෙතන මේ ටික විතරක් copy කරලා paste කරගන්න. මේක copy කරලා UB එකට ගිහිල්ලා මෙතන අපි paste කරනවා. paste කරපුවාන් පස්සේ අපිට අර විදිහටම මේක red color වලින් පෙන්නනවා මේ group දෙක නැහැ කියලා. අපි ඊට පස්සේ මෙතනින් ගිහිල්ලා new කියන එකට ගිහිල්ලා මේ group දෙක හදා ගන්න ඕනේ. මේ දෙක ගිහිල්ලා group එක අපි මුලින්ම හදා ගන්න ඕනේ. අපි group එක හදුවේ නැහැ. මේ විදිහට copy කරලා මේක paste කරගෙන group දෙක අපි හදා ගන්නවා. මේක sales account කියන එකට දාන්න ඕනේ. මෙතන එතකොට laptop කියන එකත් අපි හදා ගන්න ඕනේ. part laptop හරි. sales කියන එකට දාලා මේ group දෙක හැදුවා. ඊපස්සේ මෙතනදී අපි මේක sales account කියන එකට තමයි දාන්න ඕනේ. sales කියන එක මේ ටික copy down කරගන්න පුළුවන් මේක right click කරලා මේ විදිහට දැම්මන් පස්සේ මේක එනවා quantity හරි value හරි මේ දෙක නම් අපිට අවශ්‍ය නැහැ. මේ විදිහට save and close කරගත්තා. පස්සේ අපේ item save වුණා කියලා අපිට එනවා. මේ විදිහට save වුණා. අපි ගිහිල්ලා බලමු අපේ item list එකට ගියන් පස්සේ බලන්න මේ විදිහට අපේ item ටික ගන්නට import වෙලා තියෙනවා.
ඉතින් ওই විදිහට තමයි අපි ස්ටොක් අයිටම්ස් ටික කස්ටමර් ලිස්ට් එක ඉම්පෝර්ට් කරගත්තේ අපේ ටැලි එකට. ඉතින් සියලු දෙනාටම අපේ පාස් ඉන්ස්ටිටියුට් ආයතනයත් මතක් කරන ගමන් මේ විදිහට අපේ දැනුම නිවැරදි ආකාරයෙන් ලබා දෙන පාස් ඉන්ස්ටිටියුට් ආයතනයත් සම්බන්ධ වෙන්න කියන ගමන් සියලු දෙනාටම ජය වේවා කියලා කියනවා.